වගේම ස්පෙෂලි වෝට් කරපු ඒ හැමෝටම thanks කරන්න. අපිට උදව් කරපු පේරන්ට්ස් ඔක්කොටම අපි ආදරෙයි. ඔයාලා අපිට ගොඩක් හෙල්ප් කරා, අපිට කන්න බොන්න අපිව පරිස්සම් කරා. හැම රවුන්ඩ් එකේම ඇවිල්ලා ස්පෙෂල් ෆයිනල් රවුන්ඩ් එකේ අපිට වෝට් කරලා. ඉතින් අපි ඔයාලට ගොඩක් ආදරෙයි. Thank you so much. දිලිෂාගේ අම්මට ගොඩාක් ස්තුතියි. අපිට හැම රවුන්ඩ් එකේම ලස්සන කොස්ටියුම් හදලා දීලා අපි කියන හැම විදියටම ලස්සන කොස්ටියුම් වලින් අපි ලස්සන කරාට අපි ඔයාලට ගොඩක් ආදරෙයි. Thank you. ඊළඟට අපි ෆයිනල් රවුන්ඩ් එකේ කොස්ටියුම් හදපු සෙනුවි අක්කට ගොඩාක් ආදරෙයි. Thank you so much. First round එකේ ඉඳන් අපේ ට්‍රැක්ස් හදලා අපේ ලස්සන ට්‍රැක්ස් හදලා දුන්න රමෝස් සර්ට ගොඩාක් thank you. ඒ වගේම තමයි ෆයිනල් එකේ ට්‍රැක්ස් හදන්න අපිට උදව් කරපු දිමිත්‍රි අයියට thank you. තව රජිත අයියත් අපේ ඉෆෙක්ට්ස් දාලා ට්‍රැක්ස් ලස්සන කරලා දුන්නා. එයාටත් ගොඩාක් thank you. කලින් රවුන්ඩ් වල ඩාන්ස් කරන්න ආපු අපේම අයට ඒ වගේම චියර් කරන්න ඔයාලා හැමෝටම ගොඩාක් thank you. ඔයාලා නිසා අපිට ඩාන්ස් කරද්දි මාර ගැම්මක් ආවා. ඉතින් ඒ හැම දෙයකටම ගොඩාක් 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 thank you. අපි ඔයාලට ආදරෙයි. සචි අයියා and සොනෙල් අපිට හැමදාම ඇවිල්ලා ගොඩක් උදව් කරා. Thank you so much අයියේ and මල්ලි. ඊළඟට අපිට ඉන්නවා අමන්දි කුෂි අපිට ගොඩක් හෙල්ප් කරා අපේ හෙයාර් එක හදන්න, කොස්ටියුම් එකේ අඩුපාඩු හදලා හැම දෙයකටම උදව් කරා. ගොඩක් thank you. අපි ආදරෙයි. ආකාෂ් මල්ලි, දිල්මිත, ඩිෂ්මි and ඩාලියා, සසුරුගේ අක්කා, සමීර්, සහන්සාගේ තාත්තා අපිට ගොඩාක් උදව් කරා. ස්පෙෂල් අපිට වීඩියෝ හදලා දාලා ලොකු කැම්පේන් එකක් කරලා ඒකට අපි ගොඩාක් ස්තුතියි සහන්සාගේ තාත්තේ. ඊළඟට ඉන්නවා PJ and Sonic අපිට ස්පෙෂල් වීඩියෝ එකක් දාලා thank you, thank you so much අපිට ඒකේ හෙල්ප් එකට. සීක්‍රට් ස්ක්වොඩ් එකේ අපේ බොයිස් සෙට් එකට thank you so much. ඔයාලා අපිට මාර හෙල්ප් එකක් දුන්නා, අපේ අඩුපාඩු පෙන්වලා දුන්නා, අපිට ලොකු සපෝට් එකක් ඒක අපි ඔයාලට හරිම ආදරෙයි. Thank you. පුන්සරා, නේමිත, රුමෙත් ස්පෙෂල් රුමෙත් අපිට බෙර ගහලා සෙමි ෆයිනල් එකේ ලොකු සපෝට් එකක් දුන්නා අපේ ට්‍රැක් එකට. Thank you මල්ලි. ඊළඟට ඉන්නවා කලන, නිශාරා, මෙතාසා, මිහි අපිට ගොඩක් හෙල්ප් කරා අපේ හැම වැඩකටම කොස්ටියුම් හදන්න, එහා හදන්න ගොඩක් thank you so much ඔයාලට අපි හරිම ආදරෙයි. අද සහන්සා මෙතන නෑ, අපි ගොඩක් මතක් කරනවා and එයත් ඔයාලට හරිම ආදරෙයි, එයත් ඔයාලට thank you කියනවා ඇති ගෙදර ඉඳන්. තව යුගීෂ යෝවින්ද මෙතන නෑ, එයත් ඔයාලා හැමෝටම ආදරෙයි. යුගීෂ අයියට thank you, එයා අපිට ගොඩක් උදව් කරා මේකේ ඩාන්ස් කරනවට ඇරෙන්න. ඒ නිසා යුගීෂා අපි ඔයාලට ආදරෙයි. හලෝ, මම CS2 එකේ යුගි. ඔයාලා ඔක්කොටම ගොඩාක් thank you අපේ ඩාන්ස් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එකේ දුන්න සපෝට් එක. තව ෆයිනල් එකේ අපිට SMS ගහලා වෝට් කරලා ඒ දුන්න සපෝට් එකට ගොඩාරියක් thank you. ඒ වගේම මතක් කරන්න ඕනේ රමෝස් සර්ලා අම්මයි තාත්තා ෂූටින් ඩේස් වලට ඇවිල්ලා අපිත් එක්කම ඉඳලා ප්‍රැක්ටිස් ඩේස් වලදී අපිට කන්න කෑම හදලා දීලා අපිව බලාගත්තට ගොඩාරියක් thank you. මුද්‍රිකා අක්කට අපිට හදිසි අවස්ථාවල කොස්ටියුම් ගෙනල්ලා දීලා ඒ දුන්න කොස්ටියුම් සපෝට් එකට ගොඩාරියක් thank you අක්කේ. දිල්සුරු මල්ලි අපේ වීඩියෝ එඩිට් කරලා පෝස්ට් හදලා ඒ දුන්න සපෝට් එකට ගොඩාරියක් thank you. තව කෙනෙක් ඉන්නවා දුෂ්යන්ත මල්ලි. එයත් අපිට පෝස්ට් හදලා වෙන ගේමක් දුන්නා අපේ මේ කැම්පේන් එක කරගෙන යන්න. Thank you so much මල්ලි. තව අපේ සෝෂල් මීඩියා මැනේජ් කරපු කරුණ මල්ලි පෝස්ට් හදලා තව ආතල් ආතල් කමෙන්ට් දාලා ආතල් පෝස්ට් හදලා දුන්න සපෝට් එකට ගොඩාරියක් thank you මල්ලි. අපේ ටීම් එකේ ඩාන්ස් කරපු අනිෂ්කයි ගයන්තයි ප්‍රැක්ටිස් ඩේස් වලට ඇවිල්ලා ෂූටින් ඩේස් වලට ඇවිල්ලා අපිට කෑ ගහලා දුන්න සපෝට් එකට ගොඩාරියක් thank you. ඒ වගේම ගොඩාරියක් thank you අපේ ක්ලාස් වල ළමයින්ට අම්මලා තාත්තලාට අපිව ෆයිනල් එකේ උඩින්ම තියන්න SMS කරලා සපෝට් කරලා අපේ පෝස්ට් ෂෙයා කරලා දුන්න ඒ ආදරේට අපි ගොඩාක් ආදරේ. Thank you කරන්න ඕන සිරස ක්‍රූ එකට අපේ ෂූටින් ඩේස් වල ප්‍රැක්ටිස් ඩේස් වල රිහර්සල් ඩේස් වල හැම ඩේස් වලම අපිට කන්න බොන්න දීලා තව අපිට බැනලා අපේ කරදර ඉවසගෙන කොහොම හරි අපි බලාගත්තට ගොඩාරියක් thank you. ඒ වගේම මතක් කරගන්න ලසන්ත සර් අපිව හොඳට කන්සල්ට් කරලා අපේ වැරදි හදලා අපේ අඩුපාඩු කියලා දීලා සපෝට් කරන එකට ගොඩාරියක් thank you sir. We love you. Thank you. අපි හැමෝම ඔයාලට ගොඩක් ආදරෙයි. ඔයාලා නිසා අපිට මාර ගැම්මක් ආවා. අපි ඔයාලත් එක්ක හැමදාම ඉන්නවා, ඔයාලත් අපිත් එක්ක හැමදාම ඉන්න. Thank you බලන්න ආපු හැමෝටම. අපි ඔයාලට ආදරෙයි. Thank you. ආදරෙයි. අපිට වෝට් කරපු හැමෝටම ගොඩක් ආදරෙයි. ආදරෙයි. මේ ඔක්කොටම වඩා අපි thank you රමෝත් සර්ට අපේ ට්‍රැක්ස් හදලා අපේ කොස්ටියුම් ඩිසයින් කරලා අපිට ලස්සන ඇක්ට්ස් හදලා දීලා හැම රවුන්ඩ් එකේම මුල ඉඳන් අන්තිම වෙනකන් අපිත් එක්ක හිටියාට අපි සර්ට ගොඩාක් thank you. අපි සර්ට ගොඩක් ආදරෙයි. 3 2 1 thank you Ramoth sir. මෙතන. නම් කියවුණ නැති කවුරු හරි ඉන්නවා නම් සොරි. ඒ වගේම මෙච්චර කල් අපිත් එක්ක හිටපු ඔයාලට අපේ වීඩියෝස් බැලුවා, ෂෙයා කරා, කමෙන්ට් දැම්මා අය හැම දෙයකටම ගොඩක් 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 thank you. අපිත් එක්ක දිගටම ඉන්න, අපි දිගටම වීඩියෝස් දානවා, අපිව සර්ච් කරන්න, අපිව බලන්න, FB එකේ, Instagram එකේ, YouTube එකේ හැම එකේම අපි ඉන්නවා. අපි ඔයාලට ආදරේ, දිගටම අපිත් එක්ක ඉන්න. මම කියන්න ඕන එක දන්නවා. ඔව් මට අමතක වුණා පොඩ්ඩක් ඉන්න සමා වෙන්න.